සමාවක් ඉල්ලන ශිහාන් අයියාගෙන් හදවතින්ම සමාව ඉල්ලනවා. තමයි TikTok එකේ guys. ඉතින් මේ මං ආවේ අද මේ පොඩි සමාවක් ඉල්ලන ශිහාන් අයියාගෙන් හදවතින්ම සමාව ඉල්ලනවා. මොකද මේ ඔයාට අවුරුදු 3කට කලින් මගේ අතින් මොකක් හරි වරදක් වුණා නම් I am very sorry. ඔයාගේ අම්මගෙනුත් මම සමාව ඉල්ලනවා අනිවාර්යෙන්. මොකද මේ ඒක මම හිතලා කියන්නේ නැතුව ඇති. මොකද මේ කුණුහරුප කියන දේවල් අපි හිත හිත කියන්නේ නෑ. මොකක් හරි වේගයක් ආවොත් කියනවා. ඉතින් ඇත්තට ඔයගොල්ලෝ කල්පනා කරලා බලන්න. මොකද මේ මම වැරද්දක් කරන්නේ නැති ඇත්තට මගේ වැරද්ද පිළිගත්තා. තේරෙනවද? අපිට ඕනනම් ඇත්තට සමාව, ඒ කියන්නේ කකුල් දෙක අල්ලලා සමාව කියන්නේ හතර පාරක් පස් පාරක් විතර ශිහාන් අයියාගෙන් සමාව අරන් තියෙනවා. ඔයගොල්ලෝම කල්පනා කරන්න ඒ කතාව ශිහාන් අයියා අද කිව්වට කුරුණෑගල ෂෝ එකේදී thank you මල්ලි කිව්වා. ඉතින් එහෙම කියලා ඇත්තට මේ ටිකට් එකක් දුන්නේ නැති නිසා 15,000ක් දීලා ගත්ත ටිකට් එකක් දෙන්න නැතුව වෙන කට්ටිය ටිකට් එකක් දුන්න නිසා තමයි මම එහෙම දෙයක් මගේ කටින් කියන්න ඇත්තේ, කියවෙන්න ඇත්තේ. තේරුණාද? ඒක නිසා ඔයගොල්ලෝ කල්පනා කරන්න, මොකද බොහොම අමාරුවෙන් හදාගත්ත තත්ත්වේ ඔරිජිනල් සින්දුවක් කියලා. ඉතින් මේ අපි සැලෙන්න හොඳ නෑ. කරපු වැරදි තියෙනවා නම් ඒක අපි හදාගෙන ඉස්සරහට යන්න ඕනේ. ඕකේ? God bless you. Yes බේටයි. ආදරේ ආස්තරන්..